ක්‍රිස්තුස් වහන්සේ තුල මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි අපි මිච්ඡතාරික භාවනාවේ දවසින් දවස ස්වාමින් වහන්සේ සමග උන්වහන්සේගේ දේව සම්මුඛයට පැමිණෙද්දී උන්වහන්සේ ඔබට මට අරයුම් කරන්නේ අපේ සැබෑ ජීවිත වෙනසක් තුළ මහා අධ්‍යාත්මික ගුණ වගාවකට අපගේ ජීවිත නතු කර දෙන්නටයි. ඉතින් අද දවසේදී අපි විශේෂාකාරයෙන් යාඥා කරනු ලබනවා දෙව්සත්හල් වල ඒ වගේම පැවිදි ආයතන වල පුහුණුව ලබන ඒ හැම කෙනෙක් වෙනුවෙන්ම අපි විශේෂයෙන් අද දවසේදී යාඥා කරමු. ඒ ස්වාමින් වහන්සේගේ මිදියෝයනේ සේවය කරන්නට ඔවුන්ට ශක්තිය දෙන්නට කියලා. ඒ පුහුණු කාලය තුල හමුවන සියලු කරදර බාධක කම්කටොළු ජයගෙන මේ උතුම් කැඳවීම ආරක්ෂා කරගෙන ජීවත් වෙන්නට අවශ්‍ය ශක්තිය ඉල්ලලා අපි යාඥා කරමු. ඉතින් පූජක මෙහෙවර තුල පැවිදි ජීවිතයේ තුල අපි අත්දකින්නේ ස්වාමින් වහන්සේ ලෝකයේ දැකපු ඇස් දෙකෙන් ලෝකයේ දකින්නටයි. ස්වාමින් වහන්සේ ආදරය කරපු හදවතින් ආදරය කරන්නටයි. නිසා අපි ආරම්භක ගීතිකාව ලෙස ගායනා කරමු. දැහැමි සිතක් ගීතිකා පොතේ ගීතිකා අංක 10 ඔබ ලොව දුටු නෙත් දෙක ජේසුනි මට දෙන්න. Below dutu nek nek Jesuni mata denna Uberam desu kata handa Jesuni mata denna Manava matula samidun Weda sitina අටවිටම වැටහේ මානවමාතුල සමීදුන් වැඩ සිටියා බවවා අටවිටම වැටහේ ජේසුනි ඔබ වහන්සේ පෙම් කරපු හදවත මට දෙන්න. ඒ හදවතින් ලෝකේ දකින්න. ඔබ කරදැම් කුරුසිය ජේසුනි මට දෙන්න. ඔබ වැගිරු රුධිරය ජේසුනි මට දෙන්න. මානව මාතුල සමිඳුන් වැඩ සිටිනා බවමා අටවිටම වැටහේ මානව මාතුල සමිඳුන් වැඩ සිටිනා බවමා අටවිටම වැටහේ මාට දෙවිතම වැටහේ මාට දෙවිතම වැටහේ ජීවමාන ජේසුස් ක්‍රිස්තුස් ස්වාමීනි ඔබ වහන්සේ අපිට කියනවා ඔබ මාහා අනුගාමී වන්නට කැමති නම් කුරුසිය දරාගෙන
මා අනුව එන්නට කියලා. එසේනම් ඒ කුරුසිය දරාගෙන ඔබ වහන්සේ අනුව එන්නට ඔබ වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන එකම සුදුසුකම තමයි මමත්වය නසා ගැනීම. මේ මමත්වය නිසා තමයි අපි හුඟක් දුරට දේව සම්මුඛයෙන් ඈත් වෙලා යන්නේ. දෙවියන් වහන්සේට පිටුපාල යන්නේ නිසායි. ඒ නිසා අපි උන්වහන්සේට කියමු මා කෙරේ එකවරක් සමිඳුනි නෙත්‍යෝමා මට සමාව දෙන්න. අපි උන්වහන්සේට කනලව් කරමු. මන්ද අපේම දුර්වලකම් නිසා, අපේම අදමිටුකම් නිසා, අපේම වහල්කම් නිසා අපි මමත්වයේ පෝෂණය කළා. දෙවියන්ව සතුටු කරන්නට බැරි වුණ අය නිසා. ශුද්ධ පවුලතුමා අපිට රෝම ලිපියේ සඳහන් කරනවා සිත තුල සටන. මේ අපේ සිත තුල තියෙන සටනක්. ඒ සටන තමයි ඒ ඊටමත් ලස්සනට ශුද්ධ පවුලතුමා අපිට පෙන්වලා දෙනවා. මා කරන දෙය මටම නොතේරේ. මා තුල මගේ මිනිස් ගතිය තුල කිසි යහපතක් මට නැත. යහපත කිරීමට ආශාවක් ඇතත් ඒ දේ කිරීමට මට ඉඩ දෙන්නේ නැහැ. ඉතින් මා කැමැති වන යහපත නොකර අකමැති වන අයහපත කරනවා නම් එය කරන්නේ මානව මා තුළ ඇති පාපයයි. මෙන්න මේ පාපය නිසා තමයි ප්‍රේමන්ත සහෝදර සහෝදරයනි අපිව දෙවියන් වහන්සේගෙන් ඈත් වෙන්නේ. අපිව එකිනෙකාගෙන් ඈත් වෙන්නේ. එසේනම් අපි අද මේ මෙහි ආරම්භයේදීම ගැඹුරු මනස්ථාපනයකට පිවිසෙමු. අපි ගායනා කරමු කුරුසයාගේ පළවෙනි පොතේ ගීතිකාංක 25 මා කෙරේ එකවරක්. මා කෙරේ එකවරක් සමිඳුනේ නෙත් යොමා මා කෙරේ එකවරක් සමිඳුනේ නෙත් යොමා මට සමාව දෙන්න මගේ පව් සෝදන්න මට සමාව දෙන්න මගේ පව් සෝදන්න අපි උන්වහන්සේගෙන් දහසකුත් වරප්‍රසාද ලබා ගත්තා. ඒ වරප්‍රසාද අරගෙනත් අපි උන්වහන්සේට පිටුපාල ගියා නම් ඒ මොනතරම් පාපයක්ද? දහසකුත් එකවරක් ලබානෙකවර වූපින් සිටි නමුත් ඔබ ඇසුරේ වැටුනි පාපෙට යලිත් සිටි නමුත් ඔබ ඇසුරේ වැටුනි පාපෙට යලිත් සිත නම් කැමති නමුත් ගත දුබලයි. අපේ මාංශය බලගතු වෙද්දී අපි දන්නේම නැතිව අපිව පාපයට ඇද වැටෙනවා.
ශුද්ධ වූ ආත්මයන්න් වහන්සේ මගේ දුබල බව පිළිගන්න මාශය බලගත්වී පාපයට සිතලැහි මගේ පව් පිළිගන්න සමිඳුනේ අත දෙන්න මගේ පව් පිළිගන්න සමිඳුනේ අත දෙන්න මා කෙරේ එකවරක් සමිඳුනේ නෙත් යොමා මා කෙරේ එකවරක් සමිඳුනේ යොමා මට සමාව දෙන්න මගේ පව් සෝදන්න මට සමාව දෙන්න මගේ පව් සෝදන්න මම පස්සෙන් දොරන් පිනවමින් පස් පවට නතු වෙමින් ජේසුනේ මන් සිටිද්දී මට මතක් වුණේ ඔබ වහන්සේගේ ශ්‍රී කුරුසියයි. ඔබ වහන්සේ මේ කුරුසියේ එල්ලී ඉන්නේ මා නිසා නේද? මගේ පව් නිසායි. පස්සිඳුරන් පිනවමින් පස් පවට නතු වෙමින් සිටින විට මා පාපෙන් කුරුසියයි නෙත ගැටුනේ සිටින විට මා පාපෙන් කුරුසියයි නෙත ගැටුනේ මගේ පව් කඳ දරා ඉන්නේ ඔබ වහන්සේ. ඒත් ඔබ වහන්සේ මට සමාව දෙනවා. ජේසුනේ ඔබ වහන්සේ වෙතට එන්නට මට පිහිට වෙන්න. මගේ පව් කඳ දරා සිටින කිතු සමිඳුනේ යලින් පාපෙට යන්න එපා මට ඉඩ දෙන්න යලින් පාපෙට යන්න එපා මට ඉඩ දෙන්න මා කෙරේ එකවරක් සමිඳුනේ නෙත් යොමා මා කෙරේ එකවරක් සමිඳුනේ යොමා මට සමාව දෙන්න මගේ පව් සෝදන්න මට සමාව දෙන්න මගේ පව් සෝදන්න සියලු බලති දෙවියන් වහන්සේ රතට රතේ තිබෙන අපගේ පාපය හිමට වඩා සුදුවනසේ පවිත්‍ර කරමින් අලුත් ජීවිතයක් අලුත් ආධ්‍යාත්මයක් අපට දානය කරන සේක. ආමෙන්. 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 Praise the Lord. Praise the Lord. ප්‍රශංසා වේවා. මහිමය වේවා. මහිමය වේවා. මහිමය වේවා. මහිමය වේවා. මා ප්‍රේමන්ත සහෝදර සහෝදරියනි. ස්වාමීන් වහන්සේ අපිට අනාවරණය කරනවා ගීතාවලියේ 103 වෙනි ගීතය. මට පසුව හැම කෙනෙක්ම කියන්න. ඒ අයිති කරගන්න අද දවසේදී. මාගේ සිත
මාගේ සිත සමිඳුන් පසසන්න සමිඳුන් පසසන්න හදපත්ලෙන්ම හදපත්ලෙන්ම එතුමන්ගේ ශුද්ධ නම පසසන්න ශුද්ධ නම පසසන්න මාගේ සිත සමිඳුන් පසසන්න සමිඳුන් පසසන්න එතුමන්ගේ සියලු උපකාර අමතක නොකරන්න එතුමානෝ මාගේ සියලු පාප කමා කරන සේක එතුමානෝ මාගේ සියලු පාප කමා කරන සේක මාගේ සියලු රෝග සුව කරන සේක Praise the Lord. ප්‍රශංසා වේවා. අපි සමිඳුන් අතහැර ගියත් උන්වහන්සේ අපිව අතහැරලා යන්නේ. ඒ තමයි ජේසුගේ හැටි. අපේ ජීවිතේ අපි හුඟක් වෙලාවට අමතක කරනවා ඒ ස්වාමින් වහන්සේගේ සියලු උපකාර. එනිසා තමයි ගීතාවලියේ 103 අපිට කියන්නේ එතුමන්ගේ සියලු උපකාර අමතක නොකරන්න. එතුමන්ගේ සියලු උපකාර අමතක නොකරන්න. අපි උන්වහන්සේගේ උපකාර අමතක කොළොතින් අන්තිමට වෙන්නේ අපිට යන්නේ නමන් නැතු යනවා. මන්ද උන්වහන්සේ අපිට ඇවිද ගන්නවත් බැරිව ඉන්නකොට උන්වහන්සේ අපිව කර උඩ තියාගෙන ගිය අවස්ථාවල් තියෙනවා. අපි ශාරීරිකව ඇදවැටිච්ච අවස්ථාවල් තියෙනවා. මානසිකව ඇදවැටිච්ච අවස්ථාවල් තියෙනවා. ආධ්‍යාත්මිකව ඇදවැටිච්ච අවස්ථා තියෙනවා. ඒ හැම අවස්ථාවකදීම අපිව නැගිට්ටුවේ උන්වහන්සේ. එසේනම් ඒ ස්වාමින් වහන්සේව අපි අතහැරලා ගියා නම් දැන් අපි උන්වහන්සේ වෙතට පිවිසෙමු. අපි ගායනා කරමු. සමිඳුන් අතහැර ඉවත බලා ගියා. අතහැර ඉවත බලා ගියා. නිහඬව මා දෙස ඔබ බලා සිටියා. ඔබ වෙත එන්නට මගේ සිත මට කීවා. සමාව දී යලි ඔබ මා පිළිගත්තා. සමාව දී යලි ඔබ මා පිළිගත්තා. තුති වේ බොහෝ තුති වේ. සරදේ ඔබේ නම සරදේ. තුති වේ බොහෝ තුති වේ. සරදේ ඔබේ නම සරදේ. වේ ප්‍රශංසා සමිඳුන් නාමෙට තුති ප්‍රශංසා වේ. සමිඳුන් නාමෙට තුති ප්‍රශංසා වේ. තුති ප්‍රශංසා වේ. තුති ප්‍රශංසා
අලුත් ජීවිතයක් අපිට දෙන්නේ උන්වහන්සේයි. අලුත් දැක්මක් දෙන්නේ උන්වහන්සේයි. එදා පාවුලුතුමාව අන්ධ කරලා නැවත පෙනීම දුන්න දින 3කට පස්සේ අලුත් ජීවිතයකට. ඒ වගේ තමයි උන්වහන්සේ ඔබට මට අලුත් ජීවිතයක් දෙනවා. උන්වහන්සේට ස්තුති කියමු. අලුත් දිවියක් මට දුන් දෙවි සමිදේ නව දැක්මෙන් මා සරසු කිතු සමිදේ මා නිදහස් කළ සුදාත්ම දෙවි සුරේන්දේ තුති පැස සුංගී ගයනිමි මානි බන්දේ තුති පැස සුංගී ගයනිමි මානි බන්දේ තුති වේ බොහෝ තුති වේ සරදේ ඔබේ නම සරදේ තුති වේ බොහෝ තුති සරදේ ඔබේ නම සරදේ වේ ප්‍රශංසා සමිඳුන් නාමෙත තුති ප්‍රශංසා සමිඳුන් නාමෙත තුති ප්‍රශංසා තුති ප්‍රශංසා තුති උන්වහන්සේගේ වචනයයි මට මඟ පෙන්වුවේ. මගේ ජීවිතේ වැරදිච්ච තැන් හදාගන්නට මාව අවදි කළේ උන්වහන්සේගේ වචනයයි. මං වැටිච්ච තැනින් මාව නැගිට්ටේ උන්වහන්සේයි. ජේසුනිය වහන්සේට අනේක වාරයක් ස්තුතියි. සමිඳුන් වචනය මට මඟ පෙන්වුවා. වැරදුණු තැන් යලි මගේ සිහියට ආවා. වැටුණු තැනින් නැගිටින්නට අත දුන්නා. සමිඳුන් බලයෙන් යලි මා පණ ලැබුවා. සමිඳුන් බලයෙන් යලි මා පණ ලැබුවා. තුති වේ බොහෝ තුති වේ සරදේ ඔබේ නම සරදේ තුති වේ බොහෝ තුති වේ සරදේ ඔබේ නම සරදේ වේ ප්‍රශංසා සමිඳුන් නාමෙත තුති ප්‍රශංසා සමිඳුන් නාමෙත තුති ප්‍රශංසා තුති ප්‍රශංසා තුති ප්‍රශංසා. Praise the Lord. Praise the Lord. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. මහිමය වේවා. මහිමය වේවා. මහිමය වේවා. මහිමය වේවා. ස්වාමින් වහන්සේ ඔබ සමග වනසේක්වා. ඔබ සමගද වනසේක්වා. සුවිශේෂක ශුද්ධවර ජොහන්තුමාගේ සුභාරංචියේ 15 වෙනි පරිච්ඡේදය සැබෑ මිදිවැල. සැබෑ මිදිවැල මමය, මාගේ පියාණන් වහන්සේ උද්‍යාන පාලකයානෝය. උන්වහන්සේ මා තුළ ඇති ඵල නොදරන සියලු අතු කපා හරින සේක.
ඵලදරන සියලු අතු වඩා ඵලදරන පිණිස පාහිනසේක. මා ඔබට වදාළ දහම කරුණ කොටගෙන ඔබ දැනටම පිරිසිදුය. මා තුල සිටින්න මමද ඔබ තුල සිටිමි. අත්ත මිදිවැලට යාවේ නැත්නම් වෙන්ව ඵලදරන්නට ඊට නොහැකිසේ ඔබ මාහා ඒකාබද්ධ නොවන්නාහු නම් ඵලදැරීමට ඔබට නොහැකිය. මිදිවැල මමය ඔබ අතුය. යමෙක් මා තුල සිටින්නේද මම ඔහු තුල සිටින්ද ඒ තැනැත්තේ බොහෝ ඵලදරයි. මන්ද මාගෙන් වෙන්ව කිසිවක් කරන්නට ඔබට නොහැකිය. යම් තැනැත්තෙක් මා තුල නොසිටින්නේ නම් ඔහු අත්තක් මෙන් පිටට දමනු ලැබ වියලී යයි. වියලි අතු එක් රැස් කොට ගින්නට දමනු ලැබේ. ඒවා දැවී යන්නේ. ඔබ මා තුල සිටින්නහු නම් මාගේ වචන ඔබ තුල පවතී නම් ඔබ කැමති දෙයක් අය දෙන්න එය ඔබට දෙන්න ලැබේ. මාගේ පියාණන් වහන්සේ මහිමයට පත් කරනු ලබන්නේ ඔබ බොහෝ ඵලදරමින් මාගේ ගෝලයන් වීමෙන්ය. පියාණන් වහන්සේ මට ප්‍රේම කළාක් මෙන් මමද ඔබට ප්‍රේම කළෙමි. මාගේ ප්‍රේමයෙහි පවතින්න. ක්‍රිස්තුස් වහන්සේගේ ගැලවීමදායක සුභාරංචිය මෙසේය. ක්‍රිස්තුනි ඔබ වහන්සේට ප්‍රශංසා වේවා. සුගත් සුරේනි ස්පර්ශ කළමෙන් මුවට නැගින සෑම වදන සිතට නැගින සෑම සිතුවිලි සුදත් බලයෙන් පිරිතිරේවා. සුදත් සත්වර ඔබ කිරීවේවා. ඔබට ආශිර්වාද ලැබේවා. ක්‍රිස්තුස් වහන්සේ තුල මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, දේව සම්මුඛයේ ජීවත් වීම සහ දේව සම්මුඛයේ ජීවත් වෙලා ඵලදැරීම සම්බන්ධයෙන් ජේසුස් වහන්සේ දේශනා කර වදාළ උපමා අතරින් ඊ타ත්ම ශ්‍රේෂ්ඨතම උපමාව තමයි මිදිවැලේ උපමාව. ඒ විශේෂයි. මන්ද සුදෝ ජාන්තමාගේ සුභාරංචියේ මේ සඳහන් කරන මේ ගැඹුරු ආධ්‍යාත්මය තමයි අපි උන්වහන්සේට සම්බන්ධ වීම ජීවිතේ. අපි අද දවසේදී විශේෂයෙන් පූජක පුහුණුව ලබන, පැවිදි පුහුණුව ලබන හැම කෙනෙක් වෙනුවෙන් යාඥා කරන්නේ. ඉතින් ඒ නිසා ඔවුන්ගේ පුහුණුව ලබන මේ කාලය තුල මම ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, මෙන්න මේ මිදිවැලේ උපමාව මුළු පුහුණු කාල පරිච්ඡේදය තුල පුරාවටම අත්දකින්නට ලැබෙනවා. මන්ද උන්වහන්සේ අපිව තෝරාගෙන තේන්නේ අපේ තියෙන සුදුසුකම් නිසා නෙමෙයි. සමහර විට අපේ නුසුදුසුකම තමයි සුදුසුකම් බවට පත් වෙලා තියෙන්නේ. මම කීප වතාවකදීම ප්‍රකාශ කරලා තියෙනවා. මට මේ ළඟදී දවසක් මුණ ගැහුණා. මාව දෙව්සත්හලට බඳවාගත්ත පියතුමා. එතකොට උන්වහන්සේ සහෝදරතුමෙක් කරු ජස්ටින් වර්ණකුල පියතුමා.
උන්වහන්සේ ආව දවසක් මාව මුණ ගැහෙන්නට. මම උන්වහන්සේගෙන් අහුවා මෙන්න මේ ප්‍රශ්නය. පියතුමනි, ඔබ වහන්සේ කොහොමද මාව දෙව්සත්හලට තෝරා ගත්තේ? මගේ රිපෝට් කාඩ් එක බලලා නම් කවදාවත් ගන්නට බෑ. මොකද පන්ති අන්තිමයා. කිසිම අධ්‍යාපනික සුදුසුකමක් නොතිබුණු මාව ඒ සම්මේලනයට අපේ ගමෙන් 12 දෙනෙක් ගියා. පන්තියේ පළවෙනියත් හිටියා එතන. මම අහුවා කොහොමද ඔබ වහන්සේ ඇයි මාව තෝරාගත්තේ? ඒතර කිව්වා කරුණු කිහිපයක් අපි ඔබ තුලින් දැක්කා. දවස් 3ක සම්මේලනයක් තිබුණේ. ඉතින් ඇත්තටම මම මේ සම්මේලනයට ගියේ මම ඔබත් එක්ක බෙදාගෙන තියෙනවා. අරයුමක් නැතිව තමයි ගියේ. අරයුමක් නැතිව ආරාධනයක් නැතුව ගිය. ඒතර කිව්වා ආරාධනයක් නැතුව ආපු පළවෙනි එක්කෙනා ඔයා තමයි. මොකද අපි ඉල්ලුම් පත්‍ර දැම්මට පාසලේ අනිත් ඔක්කොටම ඇවිල්ලා තිබුණා මට නැතුව. මම හොඳට ඒ ආපු ලිපිය හොඳට කියෙව්වා. ලිපිය කියලා ඒකේ තිබිච්ච විස්තර ටික ඔක්කොම ගිහිල්ලා අම්මට කිව්වා අම්මේ මේ ආගමික සම්මන්ත්‍රණයක් තියෙනවා. දවස් 3ක් මට යන්නට ඕනේ. කොච්චිකඩේ ෆ්‍රැන්සිස්කානු දෙව්සත්හලට කියලා. අම්මා ගත්කටටම කිව්වේ අම්මෝ ඔයාව දවස් 3ක් කොහොමද මං පිට තියන්නේ? අඬලා. එතකොට අම්මා ඇහුවා ඔයාට කොහොමද මොනවද කවුද ඔයාට එන්නයි කිව්වේ කොහෙන්ද එන්නයි කිව්වේ කිසි දෙයක් නැහනේ. පස්සේ අඬලා කොහොම හරි අවසරය ගත්තා. සම්මේලනයට ආපු හැම කෙනෙකුටම ඔවුන්ට ආරාධනා පත්‍රය එවපුවම ඒකේ දාලා තිබුණා නම්බරයක් සහ ඒ අදාළ පාසල. මම හපුගොඩ සාන්ත මරියා පාසලෙන් ඉල්ලුම් කළේ. විශාල පිරිසක් හිටියා. ගොඩාක් ළමයි හිටියා ඇවිල්ලා මේ හැමෝම ඔක්කොංගම එක එක්කෙනාව මේ නම්බරේ කියලා පාසල් අනුව වර්ගීකරණයට ලක් කළා. අන්තිමට දැන් මං ඉතුරු වෙලා හිටියේ මං විතරයි. බංකුවට වෙලා මං ඉඳගෙන ඉද්දී බ්‍රදර් කෙනෙක් ආවා. ඇවිල්ලා මගෙන් ඇහුවා ඔය ළමයා මොනවද මෙතන කරන්නේ කියලා. මම බය වෙච්ච පාර මං කිව්වා මමත් ආවේ මේකට තමයි කිව්වා. ඇහුවා මේක කියන්නේ මොකද්ද? දැන් මේ තියෙන්නේ ඒකට තමයි ආවේ කිව්වා. පොඩ්ඩක් hina වෙලා කොහෙන්ද ආවේ? කොයාගේ ඉල්ලුම් පත්‍රය ආරාධනා පත්‍රය කෝ? මං කිව්වා මට ආරාධනා පත්‍රයක් ආවේ නැහැ. ආරාධනා පත්‍රයක් ආවේ නැත්නම් ඔයා ආවේ කොහොමද මෙතනට? මං කිව්වා මම මේ අහවල් පාසලෙන් ඉල්ලුම් කළා. එහෙනම් පොඩ්ඩක් ඉන්න. ඒ පාසල් වලින් ඉල්ලුම් කරපු අයගේ නාම ලේඛනයක් තිබුණා. ගිහිල්ලා බලපුවාම මං එවපු ඉල්ලුම් පත්‍රේ ලැබිලා තියෙනවා. මේගොල්ලන්ට අමතක වෙලා මට ඒකට පිළිතුරක් එවන්න. ඊට කිව්වා කමක් නැහැ ඔයාගේ නම තියෙනවා. සහභාගී වෙන්න. ඒ පිටුම මට කිව්වා ඒක එක කාරණයක්. දෙවෙනි කාරණය තමයි මේ දින 3 තුල ඔබ තුල අපි ලොකු ජෝලිත භාවයක් දැක්කා. ලොකු හුරුබුහුටි භාවයක් දැක්කා. හැම දෙයක්ම හොදෙන් කරනවා, යසට කරනවා. ඔබ තුල දේව කැඳවීමේ ලක්ෂණ තියෙනවා කියලා දැක්කා. එනිසා අපි
අධ්‍යාපන සුදුසුකම් ගැන බැලුවේ නැහැ. අපි හිතුවා කවදා හරි ගොඩ නැගෙයි කියලා. මම ප්‍රේමවන්ත සහෝදර සහෝදරයනි බලන්න මේ ජෝන්තුමාගේ සුභාරංචි අපිට සඳහන් කරනවා උන්වහන්සේ ඵල නොදරන අතු පාහිනවයි කියලා. ඒ වගේම ඵල දරන අතුත් වඩා ඵල දෙන පිණිස ඒවා පාහිනවයි කියලා කප්පාදු කරනවා. මේ සෙමිනේරි පුහුණු කාලය තුල මාවත් එවැනි කප්පාදු කිරීම වලට ලක් වුණා. පෑහීමට ලක් වුණා. විශේෂයෙන්ම මගේ අධ්‍යාපන ජීවිතයේ මම ඔබත් එක්ක බෙදාගෙන තියෙන කීප වතාවක්ම. නමුත් මම නැවතය ආවර්ජනය කරන්නට කැමැති. සෙමිනේරියට ගිහිල්ලා මාස 3-4යි ඉංග්‍රීසි විභාගයෙන් මට ලැබුණේ ලකුණු 100න් 4යි. අපිට උගන්වපු මිස්ටර් ප්‍රසන්න කියලා දැන් ජීවිතුන් අතර නැහැ. මට ගැහුව පාරක් ගහපුවාම ඇදිලා වැටුණා. තමසට කවදාවත් මේ පූජකවරු ස්වාමි කෙනෙක් වෙන්න බෑ. මේ කල්දේරම්පත් කකා ඉන්න නැතුව ගිහිල්ලා වෙන අතක් බලා ගන්නවා. හැබැයි එදා තමයි මම ජීවිතේ ඉගෙන ගත්තේ. නැගිට දත් මිටි කාගෙන එදා ඉඳලා ඉගෙන ගත්තා. ඊට පස්සේ සාමාන්‍ය පෙළ විභාගයට මාස 6කට වගේ ඉඳදී නැවත විභාගයක් තිබුණා අපිට. කිව්වා මේ විභාගයෙන් ලකුණු 50කට වැඩිය ගත්තේ නැත්නම් හැම විෂයකටම ගෙදර යන්න බලාගෙන ඉන්න. මම එකම අදිස්ථානයෙන් ගියේ කවදාවත් අහපව් ගෙදර නම් එන්නේ නැහැ කියලා මොන බාධකයක් ආවත් යනවයි කියලා ඉදිරියටම බොහොම දුක් මහන්සියෙන් ඉගෙන ගත්තා. ඉගෙනගෙන අන්තිමට විභාගයේදී ලකුණු ආපුවම එදා මට තිබුණා ලකුණු 186ක්. ඒ කියන්නේ පන්තියේ වැඩිම ලකුණු ඉංග්‍රීසි වලට. ඒ ගුරුතුමාම මාව අරගෙන තුරුල් කරගෙන කිව්වා මම මේ ගහපු පාර ටෙරන්ස්ට නෙමෙයි ගැහුවේ. ඔහුගේ ජීවිතයට ගහපු පාරක් කවදා හරි ඉහළටම ගිහිල්ලා තමයි නතර වෙන්නේ කියලා. ඒ අධ්‍යාපනය සම්බන්ධයෙන් තිබිච්ච බිය සැක ඔක්කොම දුර වෙලා ස්වාමින් වහන්සේගේ ආශිර්වාදය තුල දෙව්සත්හල් ජීවිතය තුල මම දෙවියන් වහන්සේට මහා පුදුමාකාර ආදරයක් තිබුණේ. උන්වහන්සේට සේවය කරන්නට මහා පුදුමාකාර ගිජුකමක් ආශාවක් තිබුණේ. ඒ නිසා එන හැම කරදරයක් බාධකයක්ම දරාගෙන හිටියේ. මට මතකයි අපි දැන් දෙව්සත්හල් ජීවිතේ හරි පුදුම සහගත දේවල් වලට මුහුණ දෙන්නට සිදු වෙනවා. එක දවසක් දැන් මාසේ අන්තිම සෙනසුරාදාට තමයි දෙමව්පියන්ට අපිව බැහැ දකින්නට එන්නට පුළුවන්. ඉතින් මම පුංචි වරදක් කරලා ඒකට මට දඬුවමක් දුන්නා. ඒ දඬුවම තමයි දවල් 12ට විතර එන අවුවේ ඉස්සරහ තියෙන සුරුවමක් ඒ සුරුවම ළඟ ගිහිල්ලා ගල් බොරළු තියෙන්නේ එතන දන ගහගෙන ඉන්නයි කියලා කිව්වා. මං ඉතින් ගිහිල්ලා දඬුවම විඳින්න දන ගහගෙන ඉද්දි දෙයනේ හරි වැඩක් උනේ. බලද්දී අම්මයි ලොකු අම්මයි එනවා. දැන් මම මේ දඬුවම විඳගෙන ඉන්නේ. මම බැලුවා හොඳ වැඩක් කරන්න ඕනේ කියලා. මම අත් දෙක වැඳගෙන යාඥා කරන්නට පටන් ගත්තා. එතකොට අම්මයි ලොකු අම්මයි ඇහුවා අම්මා කියලා කියන්නේ මොකද පුතේ මේ අවුවේ දන ගහගෙන මං කිව්වා මේ එක එක්කෙනාට බාර දීලා තියෙනවා මේ පැය භාගයක් විතර දන ගහගෙන යාඥා කරන්නයි කියලා. ඉතින් මම දැන් මේ දන ගහගෙන ඒක තමයි කරන්න කියලා. ඒතර අම්මම්ම කිව්වා ලොකු අම්මා කිව්වා හිටපම් මාත් එන්නම් කියලා උන්දත් දන ගහගෙන දැන් යාඥා කරනවා.
අධ්‍යක්ෂක පීතුමා ඕක දැක්කා. එතුමාටත් hina ගියා. අනේ මේ කොළුවක් කරපු වැඩේ බලන්න මේ අම්මවයි ලොකු අම්මවයි දන ගැහුවනේ මෙතන. නැගිටිනෝ. ජීවිතේ හරි රසවත්. එතන තමයි අපිව හැදුවේ. එතන තමයි අපිව ගොඩනැගුවේ. අපේ දුර්වලකම් අඩුපාඩුකම් ගොඩක් තිබුණා. ඒත් එක්කම කොමාරි අන්තිමට විභාග පාස් වුණා. උසස් පෙළ පාස් වුණා. විශ්වවිද්‍යාලයට තේරුණා. විශ්වවිද්‍යාලයට තේරිලා මම මගේ ගමේ ඉස්කෝලේ ගිහිල්ලා ගුරුතුමාට කියපුවාම මම විශ්වවිද්‍යාලයට තේරුණා කියපුවාම උඩ ඉඳලා පල්ලෙහාටම 10 පාරක් විතර බලලා මට කියනවා කොළුවෝ මේ ලෝකේ පුදුම 5ක් නෙමෙයි පුදුම 7ක් නෙමෙයි පුදුම 8ක් තියෙනවා. 8 වෙනි පුදුමේ තමයි උඹ විශ්වවිද්‍යාලයට තේරිච්ච එක. අවසානයේ විශ්වවිද්‍යාලයේත් බැච් ස්ටොප් වුණා. හොඳම ප්‍රතිඵල මගේ. කතිකාචාර්ය තනතුරකුත් ලැබුණා. අවසානයේ කිව්වා මේ ලෝගෝ නැතුව එන්න ගිහි ඇඳුවෙන් එන්න. නමුත් එවකට හිටපු නිකලස් මාකස් අගරාදුගුරු හිමිපාණන් කිව්වා මේක වැරදි. මේක මානව හිමිකම් උල්ලංඝනය වීමක්. ඔකට නඩුවක් දාන්න. සුප්‍රීම කෝට් එකේ නඩුවකුත් ගියා. නමුත් අවසානයේ මම තේරුම් ගත්තා දෙවියන් වහන්සේ මාව කැඳවන්නේ උතන්ට නෙමෙයි කියලා. ඊට පස්සේ පන්තිය අන්තිමයා හිටපු මාව ස්වාමීන් වහන්සේ අරගෙන ගියා. ලොකු ගමනක් අරගෙන ගියා. කොළඹ විශ්වවිද්‍යාලයේ මනෝවිද්‍යාව පිළිබඳ MSc උපාධියකුත් එංගලන්තේ ලූටන් විශ්වවිද්‍යාලයේ ඒත් මනෝවිද්‍යාව පිළිබඳ මනෝචිකිත්සක විද්‍යාව පිළිබඳව MSc එකකුත් ලබා ගන්නට තරම්. මම ප්‍රේමන්ත සහෝදර සහෝදරයනි. එතකොට දෙවියන් වහන්සේ කෙනෙක්ව තෝරලා ගන්නේ ඒ කෙනාගේ සුදුසුකම් හොයලා නෙමෙයි. සමහර විට තියෙන නුසුදුසුකම තමයි සුදුසුකම. ජේසුස් වහන්සේ උන්වහන්සේගේ ප්‍රථම ශ්‍රාවක පිරිස තෝරා ගනිද්දී උන්වහන්සේ හෙව්වේ නැහැ අධ්‍යාපන සුදුසුකම් මොනවද කියලා. මේ දීවර ජනතාව අතරින් තමයි පළවෙනිම 4 දෙනාව තෝරගත්තේ. මොකද උන්වහන්සේ දැනගෙන හිටියා මේ සභාව ඉදිරියට ගෙනියද්දී විවිධ ඡණ්ඩ මාරුත එනවා. නොයෙකුත් අභියෝග එනවා. හැබැයි ඒ වලට මුහුණ දෙන්නට අවශ්‍ය ශක්තිය මේ මුහුදේ මාර්යත් එක්ක කරක් ගහපු මේ දීවරයන්ට තියෙනවා කියලා. එක දෙයක් මං කියන්නම්. ඒ තමයි මේ පුහුණු කාල පරිච්ඡේදය තුළ මේ දෙව්සත්හල් ජීවිතය තුළ ඊටත් වඩා ඒ ලැබපු පුහුණුවට වඩා මාව ශක්තිමත් කළේ ගෙදර අම්මගෙන් තාත්තගෙන් ලැබපු විශ්වාසයේ අත්දැකීමයි. ඒ ශක්තියයි. ඒ විශ්වාසයයි. අපි කොච්චර විභාග පාස් කරුවත් මොන උසස් තත්වයන්ට ගියත් අපි අර ගෙදරින් ලැබපු අධ්‍යාත්මය තරම් ගෙදරින් ලැබපු විශ්වාසයේ උපාධිය තරම් වටින්නේ නැහැ ඔය එකක්වත්. අනේ ඒ නිසා තමයි මේ දෙව්සත්හල් ජීවිතය තුළ දරුවෙක් දෙව්සත්හලට ඇතුල් වෙච්ච දවසේ ඉඳලා දෙමව්පියෝ ගොඩක් යාඥාවේ අත්දැකීමටපත් වෙන්නට ඕන. දෙමව්පියෝ ආදර්ශමත් වෙන්නට ඕන. මම මේ පූජක පැවිදි වස්ත්‍රය දාපු දවසේ ඉඳලා සහෝදරතුමෙක් හැටියට මගේ තාත්තා සම්පූර්ණයෙන්ම මත්පැන් බීම නතර කළා. දැන් අවුරුදු ගණනාවක් වෙනවා. කවදාවත් බිව්වේ නැහැ. මගේ තාත්තගේ හොඳම මිත්‍රයාට කියලා තිබුණේ මොකද්ද කියලා තිබුණේ? මම ආයේ කවදාවත් ගන්නෙ නැහැ. මොකද කවදා හරි මගේ පුතා ස්වාමි කෙනෙක් වෙලා එයාට දේශනා කරන්නට සුදුසු පරිසරයක් මං හදලා දෙන්නට ඕනේ.
මේ දෙව්සත්හල් ජීවිතය තුළ හරියට නිකන් ගඟක පාවෙලා යන කොටයක්, ගඟක පාවෙලා යන ලී කොටයක්, ඔය කොටේ කෙනෙකුට අහු වුණාම ඒ කෙනා පල්ලක් දරට දාන්නට පුළුවන්. තවත් කෙනෙක් වෙනත් දෙයකට පාවිච්චි කරන්නට පුළුවන්. හැබැයි කලාකරුවෙකුට මේ කොටේ අහු වුණොත් ඒ කලාකරුවා දකිනවා නිකම්ම මේ තියෙන කොටේ තුල ලස්සන රූපයක් තියෙනවා. ලස්සන හැඩයක් තියෙනවා. ඒ හැඩය මතු වෙනකන් කපනවා, කොටනවා, පාහිනවා, උපමට්ටම් කරනවා. ඔන්න ඔය වගේ තමයි පූජක පුහුණුව තුල අපේ ජීවිතයේ සමහර ගති පැවතුම් පාහිනු ලබනවා, කපනු ලබනවා, පොඩි කරනු ලබනවා. මමත් ෆ්‍රැන්සිස්කානු නිකායේ පුහුණු ආයතනයක සේවය කළා. සහෝදරතුමෙක් හැටියට පූජකවරයට පුහුණුව ලබන අයව මම ඒ අයට කිව්වේ මොකද්ද? ඔවුන්ට මං කිව්වේ එක දෙයයි. මං කිව්වා ඔබට කිසිම නීතියක් නැහැ. ටයිම් ටේබල් එකක් තියෙනවා. තියෙන එකම නීතිය තමයි නිදහස. ඔබට දෙන එකම නීතිය තමයි නිදහස. ඒ නිදහස තුළ ඔබ වගකීම් සහිත පුද්ගලෙක් වෙන්න. ඉතින් මම ඔවුන්ට කිව්වේ ඔබ දේව සම්මුඛය තුළ ජීවත් වෙන්න. දේව සම්මුඛය තුළ ජීවත් වෙන කෙනා වර්ධි කරන්නට බයයි. වැරදි කෙරුවත් ඒ වරද නිවැරදි කරගන්නව, හදාගන්නවා. මට හරිම පහසු වුණා ඒ අයව මෙහෙවන්නට. අද සමාජයේ ඉතාමත් හොඳ තැන්වල සිටිනවා. මම ඒ ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මම ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, හොඳ පවුලකින් තමයි හොඳ ඵලයක් මේ ලෝකෙට බිහි වෙන්නේ. අද මේ සුදු සභාවට අපේ පවුල් වලින් අවශ්‍යයි දේව කැදවීම. අපේ දක්ෂ දරුවෝ ඉන්නවා. ඒ දරුවෝ ඉදිරිපත් වෙන්නට ඕනේ. සුදුසුකම් ගැන බය වෙන්නට එපා. අපේ හොඳ හිත තියෙනවා නම්, අපි දෙවියන් වහන්සේට ගෞරව බය භක්තිය තියෙනවා නම්, උන්වහන්සේට අපි ආදරය කරනවා නම්, උන්වහන්සේ අපිට ආදරය කරනවා. බලන්න, උන්වහන්සේ කියනවා අත්ත මිදිවැලට යා වෙලා නැත්නම් වෙන්ව පළ දරන්නට බෑ. ඒ නිසා මේ මුළු පුහුණු කාලය තුලම අපිව උත්සාහ කරන්නේ මොකටද? දෙවියන් එක්ක සම්බන්ධ කරන්න. මොකද ඒ පුහුණු කාලයෙන් පසුව තව තියෙනවා අවුරුදු ගණනාවක් සේවය කරන්න. මේ ජනතාව ඔබ මගෙන් බලාපොරොත්තු වෙන්න අනිත් කිසිම දෙයක්. ස්වාමි කෙනෙක්ගෙන් බලාපොරොත්තු වෙන්න දේශපාලඥයෙක්ව, සමාජ සේවකයෙක්ව. ඔබ බලාපොරොත්තු වෙන්නේ ජේසුවයි. එක දවසක් මගේ දහම් පාසලේ පුංචි දුවක් මල් ළඟට ඇවිල්ලා කිව්වා, මගේ ජීවිතේ මම අහපු ලස්සනම වචන ටික තමයි මේ වචන ටික. ඒ දරුවා මල් ළඟට ඇවිල්ලා කිව්වා, ෆාදර් ඔයා ජේසු වගේ කියලා කිව්වා. මං ඇහුවා ඇයි දුවේ එහෙම කියන්නේ? ජේසු පොඩි අයට ආදරය කළානේ, පොඩි අයව තුරුළු කරගත්තානේ. ඔයත් ඒ වගේ තමයි. මං ඒ දරුවව තුරුළු කරගත්තා. ඔබ මගෙන් බලාපොරොත්තු වෙන්නේ ජේසුවයි. ඒ ජේසුව මට දෙන්නට බැරි නම්, මගේ ජීවිතේ උන්වහන්සේත් එක්ක සම්බන්ධ වෙලා නැත්නම් මට බෑ ඔබට බොරුවක් කරන්නට බෑ. මා තුළ තියෙන දෙයක් තමයි මම දෙන්නට ඕනේ. මම ලබාගත් දෙයක් තමයි මම දෙන්නට ඕනේ. මට මේ මොහොතේ මතක් වෙනවා මම නොෂෙට් එකේ ඉඳි මගේ නොයිස් මාස්ටර් හැටියට හිටියේ. දැන් ස්වර්ගස්ස විවදාල බර්නඩ් කුරේලා පියතුමා. මගේ ජීවිතේ මේ ගැඹුරු යාඥාවේ ජීවිතයට ලොකු අත්වැලක් හයියක් උනේ උන්වහන්සේ.
එදා ඒ ලැබපු පුහුණුව අද වෙනතුරු මට මගේ ජීවිතේ ලොකු ශක්තියක් වෙලා තියෙනවා. ඒ නිසා තමයි හැම දිනකම උදෑසන ස්වාමීන් වහන්සේ මාව අවදි කරන්නේ. උදේ පාන්දර 4ට නැත්නම් 4:00ට. සමහර අය මගෙන් අහනවා "ෆාදර් නිදිය ගන්න නැද්ද ෆාදර්" කියලා. මම ඇහුවා ඇයි කියලා. නෑ ෆාදර් කුරුස දැහැන දාලා තියෙනවා 11යි ගානට. ආයි උදේ prayer for the day ආයි පාන්දර 4යි ගානට දාලා තියෙනවා. එතකොට ෆාදර් පැය කීයද නිදියගෙන තියෙන්නේ කියලා. මං කිව්වා ස්වාමින් වහන්සේ මාව අවදි කරනවා නම් උන්වහන්සේගේ කාර්යය කරන්නට ඒක තමයි මගේ ජීවිතේ නිරෝගීකම. ඒක තමයි මගේ ජීවිතේ නිරෝගී පැවැත්ම. අත් මිදිවැලට යා වෙලා නැත්නම් වෙන්න පළ දරන්නට බෑ. එසේනම් ඔබේ පවුලත් ඒ වගේ තමයි. ඔබේ පවුල ස්වාමින් වහන්සේට සම්බන්ධ කරන්න. එසේනම් අපි දැන් සප්‍රසාදේ ජීවමාන ස්වාමින් වහන්සේ උන්වහන්සේගේ ප්‍රේමේ පවතින්නට උන්වහන්සේ අප වෙනුවෙන් ඉතිරි කරලා ගියේ දෙයක් නෙමෙයි. උන්වහන්සේ ඉතිරි කරලා ගියේ උන්වහන්සේවමයි. උන්වහන්සේවම මහා පුදුමාකාර ලෙස අපේ ජීවිතත් එක්ක සම්බන්ධ කරනවා හැම සුද්ධ වූ දිව්‍ය පූජා යාගයක් තුලදීම. ඒ තුල තමයි අපිට පළ දරන්නට පුළුවන් වෙන්නේ. ඒ නිසා අපි හැම කෙනෙක්ම දන ගහලා දැන් ඒ සප්‍රසාදේ ජීවමාන ස්වාමීන් වහන්සේ ඉදිරියේ අපි උන්වහන්සේට බාර කරමු මේ මොහොතේ. සමිඳුනි ඔබ වහන්සේ අප අතරේ වැඩ සිටිනමින් මම කොහේ ගියත් කුමක් කළත් ඔබ වහන්සේ මගේ ජීවිතය තුළ ඉන්නවා. ඔබ වහන්සේ මාව ශක්තිමත් කරන්නේ, ඔබ වහන්සේ මාව බලගතු කරන්නේ. ඔබ අතරේ වැඩවසනා බව අපි අදහන්නේමු. කුමක් කළත් මා ඔහේ ගියත් මා මාසලම සමිඳු ඇති නිසා ඔබට හොරා කිසිත් කරනු බෑ. සමිඳුනි ඔබ අප අතරේ වැඩවසනා බව අපි අදහන්නේමු. පොළොතලයේ හෝ මුහුදු පතුලේ හෝ අහස් කුසද සමතන හිලිනා සමිඳු ඔබයි අප දිවි රකින්නා. සමිඳුනි ඔබ අප අතරේ වැඩවසනා බව අපි අදහන්නේ.
අපි මේ මොහොතේ උන්වහන්සේගේම දේව සම්මුඛයට සප්‍රසාදී ජීවමාන ස්වාමින් වහන්සේ ඉදිරියට ගෙමු. ඒ දෙව් සත්හල් වල සේවය ලබන පුහුණුව ලබන ඒ සේවය කරන මෙහෙවනු ලබන ආදිවරු පියතුමන්ලා සහෝදරතුමන්ලා කන්‍යා සොයුරියන් ඒ දරුවන් දැරියන් උන්වහන්සේගේ බලය මහ මුහුදේ රැලි හමන්නාසේ ඇවිල්ලා උන්ගේ ජීවිතවලට වැදිලා ඒ කැඳවීමට අවශ්‍ය නොවන සියලු දුර්ගුණයන් පහ කරලා ඔවුන්ව ශක්තිමත් කරන්නට කියලා බලගතු කරන්නට කියලා ඡණ්ඩ මාරුත ඇවිල්ලා ගල් පරවල වැදිලා ඒවල තියෙන දහ ජරාව සුද්ධ පවිත්‍ර කරනවා වගේ මේ පුහුණු කාලය තුලදී ඔවුන්ගේ ජීවිත පරිශුද්ධ කර දෙන්නට කියලා යාඥා කරන මට පසුව කියන්න ඔබ සමේදුනි ඔබ බලය මහමුදේ රැලි හමන්නාසේ අප යට කරමින් ගලා බසින සේක සමීදුනි ඔබ බලය මහමුදේ මනසේ අප යට කරමින් අද මේ පවතින තත්ත්වය නිසා හුඟක් ජීවිත ශක්තිය හීන වෙලා තියෙනවා බලාපොරොත්තු සුන් වෙලා ගිහිල්ලා තියෙනවා ඇතැම් අයගේ රැකීරක්ෂා නොමැතිව අසරණ වෙලා තියෙනවා අන්ත අසරණ තත්ත්වයට පත් වෙලා තියෙනවා තමුන්ගේ ව්‍යාපාරය බැංක්‍රප්ට් වෙලා කිසිදු බලාපොරොත්තුවක් නැතිව ශක්තිය අන්තිම බිඳුවෙනුත් පල්ලෙහාට ගිය අය ස්වාමිනිය වහන්සේට පුළුවන් නැවත ගොඩ නගන්නට අපි වහන්සේගේ දෑතේ තබන ස්වාමිනී අද මේ අසරණ කම තුල හුඟක් පවුල් ඉන්නවා විදේශ රටවල හුඟක් අය සිටිනවා එවැනි අසරණ තත්ත්වයන් තුල සෙත් FM ගුවන් විදුලිය ඔස්සේ අපිත් එක්ක සම්බන්ධ වෙන හුඟක් අය ඉන්නවා ඒ අය ඔබ වහන්සේ ශක්තිමත් කරන්න ශුදෝ ස්වාමීනි අද අපේ දූ දරුවන් සිටිනවා මේ වසර පුරාවටම උන්ට අධ්‍යාපනයක් ලැබුණේ නැහැ ඇතැම් දරුවෝ අන්ත අසරණයි ජේසුනි ශුදෝ ආත්මයන් වහන්සේ ඔවුන්ට වත්කමක් නැහැ හැකියාවක් නැහැ අන්තර්ජාලය ඔස්සේ ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ අධ්‍යාපනය කරගන්න. ශුද්ධ ආත්මයන් වහන්සේ ඔබ වහන්සේ ඒ දරුවන්ගේ සිහිය නුවණ කැමැත්ත ඔබ වහන්සේගේ දෑතට ගන්න. ඔවුන් අධ්‍යයනය කළ සෑම කරුණක්ම මතකයට කැඳවන්න. මතකෙන් ගිලිහි ගොස් තිබෙන සෑම කරුණක්ද මතකයට කැඳවන්න. සියලු බියසක පළවා හරින්න. ඒ ළඟ එන විභාගයට හොඳින් මුහුණ දීමට අවශ්‍ය ශක්තිය දෙන්න. අප උන්වහන්සේට කනලව් කරමු. සමීදුනි ඔබ ශක්තිය මහමුදේ රැලි හමන්නාසේ අප යට කරමින් ගලා බසින සේක. අය දුරකථන මගින්
අන්තර්ජාලය ඔස්සේ විවිධ පණවිඩ මගින් යාඥා පිහිට ඉල්ලා සිටිනවා. COVID-19 මේ රෝගයට ගොදුරු වී රෝහල් ගත වී සිටින කීප දෙනෙක්ම වෙනුවෙන් යාඥා කරනවා. නිරෝධායන කඳුරු වල සිටින අය, ඒ අයට අපෝපස්ථාන කරන වෛද්‍යවරුන්, රෝහල් සංගමයේ මේ හැම කෙනෙක්ම ආරක්ෂා කරන්නට කියලා. තාත් දැඩි අවදානම් සේවාවල නිරත සිටින ආරක්ෂක අංශවල සිටින අය, වෛද්‍යවරුන් මේ සෑම කෙනෙක්ම අපි බාර කරමු ස්වාමීන් වහන්සේගේ දෑත්. විවිධාකාර ලෙඩ රෝග තුල අසරණ වී සිටින අය, ඉසේ ආබාධ, ඇස්වල ආබාධ, අපේ මානසික තත්ත්වයන්ගෙන් පෙළෙන අය, ස්නායුවල ආබාධ, ඩිමෙන්සියා රෝගී තත්ත්වයට පත් වී සිටින තාත්තා කෙනෙක් වෙනුවෙන් යාඥා කරමු. ඒ අය ආදරෙන් රැකබලා ගන්නව අයට ශක්තිය දෙන්නට කියලා. ඒ වගේම යාඥා පිහිට ඉල්ලා සිටිනවා වැඩිහිටි නිවාසවල රෝගාතුරව එක්තැන් වී සිටින අය, අනාථ නිවාසවල සිටින අය, ඒ හැම කෙනෙක්ගේම වේදනාව ඔබ වහන්සේ දන්නවා ජේසුනි. අපි ඔබ වහන්සේගේම දෑතට බාර කරනවා. දියවැඩියා රෝගයෙන්, ආතරයිටිස්, වෙරිකෝස් වෙන්ස්, ගැස්ට්‍රයිටිස්, සෙලුලයිටිස් වැනි රෝගවලින් පීඩා විඳින අය, විවාහ ජීවිතයට පත් වෙලා වසර ගණනාවක් ගෙවී ගියත් තවමත් දරුවන් නොමැති වසරනව සිටින අය, උකුල්ලැටි ආබාධයකට ගොදුරු වී සිටින තරුණ දුවක්, ඇටමිදුළු වල පිළිකාවකින් පෙළෙන කන්‍යා සොයුරියක්, අපි උන්වහන්සේගේ දෑතේ තබමු. උන්වහන්සේගේ සුවය අපව වසා ගන්නට කියලා අපි උන්වහන්සේට මෙසේ මොරගසමු. සමීදුනි ඔබ සුවය මහමුදේ රැලි හමන්නාසේ අප යට කරමින් ගලා බසින සේක. අද දවසේදී ඔබ සප්‍රසාදී ජීවමාන ස්වාමීන් වහන්සේ වෙතටගෙන අයදීම උන්වහන්සේට බාරක් දෙන්න. උන්වහන්සේගේ දෑතේ තබන්න. ඔබේ අයදීම පැත්තකින් තියලා ඔබට වඩා උන්වහන්සේගේ සුවය අවශ්‍ය කරන කෙනෙක් ඉන්නවා නම් යාඥා කරන්න. අපි විශේෂයෙන් යාඥා කරමු තරුණ පවුලක් වෙනුවෙන්. දෙවියන් වහන්සේගේ කැමැත්ත ඉල්ලලා අපි යාඥා කරමු. එදී බිඳී විසිරලා යන්නට ඉඩ නොදී ඒ කෙනෙකුගේ දුර්වලකම් අඩුපාඩුකම් හදාගෙන ඒ පවුල නැවත ගොඩනගන්නට කියලා උන්වහන්සේගේ කැමැත්ත ඉල්ලලා යාඥා කරමු. විවාහ ජීවිතයට පත් වෙලා දරුවන් නොමැති වසරනව සිටින අය, දෙවැනි දරුවාව ලබා ගන්නට හැකියාවක් නොමැති වසරනව සිටින අය, රැකී රක්ෂාවන් බලාපොරොත්තුවෙන් සිටින අය, කොපමණ ඉල්ලුම් පත්‍ර දැම්මත් තවමත් රැකියාවක් නොමැති වසරනව සිටින තරුණ පුතෙක් වෙනුවෙන් යාඥා කරමු. ඒ සියල්ල උන්වහන්සේගේ දෑතේ තබා ප්‍රාතිහාරයක් ඉල්ලලා අපි උන්වහන්සේට මෙසේ මොරගසමු. ප්‍රාතිහාරය පතනිමු අප සමීදුනි ඔබගෙන්. ප්‍රාතිහාරය පතනිමු අප සමීදුනි ඔබගෙන්.
උන්වහන්සේ ස්වර්ගෙන් පූපය වුණට දෙබ වදාළසේක. සෑම ප්‍රබෝධයක් මේ අඩංගු වී ඇත්තේය. යාඥා කරම්හ. ත්‍රියේක මහෝත්තම දෙවේ පියාණනි, ඔබ වහන්සේ දිවා කාලයේ වලාකුළක් මෙන්ද රාත්‍රී කාලයේදී ගිනි තැබක් මෙන්ද වැඩ සිටිමින් ඔබ වහන්සේගේ ජනතාව සෑම විපතකින්මද සෑම ව්‍යසනයකින්මද වසංගත හා ලෙඩ රෝගවලින් රැකගත්තාසේ අපවද රැකදුන මැනව. දේව සම්මුඛේ ජීවත් වෙමින් දේව වර ප්‍රසාදයෙන් පූර්ණ වූ ජීවිත ගත කරන්නට අපට පිහිටුව මැනව. මේ චතාරික භාවනාව තුළ සැබෑ මනසාපනයක් තුළින් වතනව සිත ඉරාගෙන ඔබ වහන්සේ වෙත පැමිණෙන්නට බැහැපත් සිතක් අපට දුන මැනව. ශුද්ධ ස්වාමිනී, දේව සේවය සඳහා පුහුණුව ලබන සියලුම දරුවන්ද ඔන්න පුහුණු කරන අධිවෘතුමල්ලාද ඔබ වහන්සේ නිරන්තරයෙන් ආශිර්වාද කළ මැනව. ක්‍රිස්තුනී, අපි ඔබ වහන්සේට නමස්කාර කොට ස්තුති ප්‍රශංසා කරමු. මග්නිසාදයත් ඔබ වහන්සේගේ ශ්‍රී කුරුසෙන් ඔබ වහන්සේ ලෝකය ගලවා ගත්සේක. අපි උන්වහන්සේට කියමු අපව සුව කරන්නට කියලා. උන්වහන්සේම සිඳහෙළුවා වූ ඒ අමිල ශ්‍රී රුධිරය මේ මොහොතේ අපගේ කර්ණිකා කෝෂිකා හරහා ගමන් කරමින් ඒ සුවය අපට දානය කරන්නට කියලා මේ මහඟු ආශිර්වාදයේ සමගින්ම උන්වහන්සේගේ සුවය අපේ ජීවිත වෙත ගලා යන්නට කියලා අපි උන්වහන්සේට බාර කරමු. උන්වහන්සේගේ දේහෙන් කඩා හැරුණා වූ ඒ අමිල ශ්‍රී රුධිරය අපේ ගතේ අපේ සිතේ සෑම තුවාලයක්ම සුවපත් කරමින් අපව බලගත කරන්නා වූ ශුද්ධ ස්වාමිනී, ඔබ වහන්සේගේම අමිල ශ්‍රී රුධිරයෙන් අපව දෝණය කොට අපව සුවපත් කළ මැනව.
හෙට දවසේදී අපි විශේෂ ආකාරයෙන් ව්‍යාපාරිකයන් වෙනුවෙන් ව්‍යාපාරවල නියැලී සිටින සියලු දෙනා වෙනුවෙන් යාඥා කරනු ලබනවා. සාන්දු කුරුසේඩයාලමෙන් අපේ සතර අපලා දේවා අපගේ දෙවි ස්වාමිනී තාගෙත් පුත්‍රයාගේ සාන්තුගෙත් නාම. ජෙසුපීටයි Just be thy Father.